සුබ දවසක් ඔයාලා සියලු දෙනාටම රුවට අරුතක් මගේ YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම ආවේ ඔයාලට කියලා දෙන්න face wash එකක් කොහොමද ගෙදරදී හදාගන්නේ කියලා දෙන්න. ඉතින් මේකට හරිම පහසුයි හදාගන්න. ඔයාලා ඕනිම කෙනෙක්ට පුළුවන් මේක හදාගන්න. ගැහණු පිරිමි ඕනම කෙනෙක්ට පුළුවන් මේක පාවිච්චි කරලා ප්‍රතිඵල අරගන්න. මූලික වශයෙන්ම ඕනි කරන්නේ සුදු හඳුන්. ඉතින් මම කියන්නම් ඔයාලට මේ face wash එකෙන් ඔයාලට ලබා ගන්න පුළුවන් ප්‍රතිඵල. මේකට සුදු හඳුන්, රත් හඳුන් වගේ දේවල් අපි එකතු කරන නිසා ඔයාගේ සමේ තියෙන කුණු දූවිලි ඉවත් කරනවා, විෂ බීජ නසනවා. ඒ වගේම තමයි ඔයාගේ සම සුමුදු කරනවා මේ face wash එක පාවිච්චි කරාම. ඔයාලා දැකලා ඇති ගොඩක් අයගේ මූණ හරිම වියලි. ඒ වගේම තමයි කුඩු හැලෙනවා, පොතු වගේ ගැලවෙන ගතියක් තියෙනවා. ඒ ගොඩක් වියලි නිසා. ඒ වගේම තවත් අයගේ මූණේ කුරුලෑ තියෙනවා, කළු ලප තියෙනවා. කුරුලෑ කඩලා ඒ කුරුලෑ සුව වෙලා තිබුණත් ඒ කැලැල් තියෙනවා. ඉතින් මේ හැම දෙයකම මේ face wash එක හොඳයි. ඔයාලට මේක ඔයාලා මුහුණ හොදන හැම වෙලාවෙම පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලා දැකලා ඇති විලඳ පොලේ තියෙන සමහර face wash වර්ග දවසකට දෙපාරක් පාවිච්චි කරාම ඇති කියලා තමයි කියන්නේ. නමුත් මේ face wash එකේ විශේෂත්වය තමයි ඔයාට මේක දවසට ඕනිම වාරයක් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලා මූණ පිරිසිදු කරගන්න හැම අවස්ථාවකම. ඔයාලා දන්නවා වියපත් වීමත් එක්කම ගොඩක් අයගේ ඇස් වටා, කට වටා එහෙම රැලි වැටීම් දකින්න පුළුවන්. ඉතින් මේ දේවල් වලටත් මේ face wash එක හොඳයි. මොකද මේකේ සුදු හඳුන්, රත් හඳුන් අඩංගු වෙලා තියෙන නිසා. ඒ වගේම ඔයාට මේ face wash එක පාවිච්චි කරාම ඔයාගේ මූණට ලස්සන කහ පාටක් අරගන්නත් පුළුවන්. ඒ වගේම තමයි මේකේ අඩංගු වෙලා තියෙන සියලුම දේවල් ඔයාගේ සමට හිතකර දේවල් තමයි. කිසිම අහිතකර දේවල් මේකට අඩංගු කරලා නැහැ. ඔයාගේ සම ස්වාභාවිකවම පැහැපත් කරනවා. ඔයාගේ සම සුදු කරනවා මේ face wash එක. දැන් අපි බලමු කොහොමද මේ face wash එක හදාගන්නේ, මොනවද මේකට ඕන කරන්නේ කියලා. අපිට මේකට අවශ්‍ය කරනවා බේබි සබන් කැටයකින් කාලා. එහෙම නැත්නම් ඔයාට මේකට බේබි බොඩි වොෂ් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ උනාට ගොඩක් හොඳයි මේකට බේබි සබන් කාලක්, බේබි සබන් කැටයකින් කාලක් මේකට අරගන්න. මේ බේබි සබන් කැටය ඔයා ග්‍රේට් කරලා තමයි අරගන්න ඕනේ. ඒ වගේම අපිට මේකට අවශ්‍ය කරනවා රෝස වතුර. රෝස වතුර නැත්තම් කමක් නැහැ. රෝස වතුර වෙනුවට ඔයාලට සාමාන්‍ය ජලය පාවිච්චි කරන්න පුළුවන්. ප්‍රධාන වශයෙන්ම අවශ්‍ය කරනවා අපිට මේකට සුදු හඳුන්. ඒ වගේම රත් හඳුනුත් අවශ්‍ය කරනවා. කස්තුරි කහ ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. කස්තුරි කහ නැති කෙනෙක්ට අපිට මේකට අරගන්න පුළුවන් සාමාන්‍ය වියලි කහ. මෙන්න මේ දේවල් ටික තමයි අපිට අවශ්‍ය කරන්නේ. දැන් අපි බලමු කොහොමද face wash එක හදාගන්නේ කියලා. මුලින්ම මම භාජනයක් අරගෙන මේ විදිහට වතුර ටිකක් දාලා ලිපේ තියෙනවා. මේක දැන් අපි හොඳින් රත් කරගන්න ඕනි. දැන් ඔයාලට පේනවා ඇති මේ වතුර ටික රත් වෙලා තියෙන්නේ. ජල බුබුලු මතු වෙනවා. මේ තියෙන්නේ අපි අරගත්ත සබන් කැටෙන් කාලක්. මේක මම ග්‍රේට් කරලා තමයි අරගෙන තියෙන්නේ. දැන් මම උෂ්ණත්වයට ඔරොත්තු දෙන භාජනයකට මේ අපි ග්‍රේට් කරගත්ත සබන් ටික දාලා මේ ජල භාජනය ඇතුලෙන් මේ භාජනය තියනවා. මේ ක්‍රමයට තමයි ඩබල් බොයිල් කරගන්නවා කියලා කියන්නේ. ඊට පස්සේ අපි මේකට රෝස වතුර මේස හැඳි 4ක ප්‍රමාණයක් එකතු කරනවා. මොකද අපි මේ සබන් ටික හොඳින් දිය කරගන්න ඕනේ. ඔයාලට පුළුවන් මේ සබන් ටිකට රෝස වතුර මේස හැඳි 4ක් එකතු කරලා මුලින් බ්ලෙන්ඩ් කරගන්න. ඊට පස්සේ මේ භාජනයට මේක එකතු කරගන්න පුළුවන්. එතකොට ගොඩක් ඉක්මනින් ඔයාට මේ සබන් ටික දිය කරගන්න පුළුවන්. මේ විදිහටත් පුළුවන්. ඔයා කැමති විදිහකට කරලා බලන්න. දැන් මම මේ සබන් ටිකට රෝස වතුර හෝ සාමාන්‍ය ජලය ඔයාට එකතු කරන්න පුළුවන් කෝප භාගයක ප්‍රමාණයක් එකතු කරනවා. කෝප භාගයට චුට්ටක් වැඩි වුණත් කමක් නැහැ. ඊට පස්සේ හොඳින් මේ විදිහට හැඳි ගාලා මේ සබන් ටික හොඳට මේ ජලයේ දිය කරගන්න. දැන් ඔයාලට පේනවා ඇති මේ සබන් ටික හොඳින් දිය වෙලා තියෙන්නේ. හොඳටම දිය වෙලා තියෙන පොඩ්ඩක්වත් සබන් කෑලි ඉතුරු වෙලා නැහැ. ඔයාලා ඉක්මනින්ම එතකොට ලිප ඕෆ් කරලා මේ සබන් දිය කරගත්ත මිශ්‍රණය ලිපෙන් බා ගන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත මිශ්‍රණය. දැන් අපි මේකට සුදු හඳුන් තේ හැඳි 2ක ප්‍රමාණයක් එකතු කරනවා. ඒ වගේම මම දැන් රත් හඳුන් තේ හැඳි 1ක ප්‍රමාණයක් මේකට එකතු කරනවා.
කස්තුරිකහත් තේ හැඳි භාගික ප්‍රමාණයක් මේකට මම එකතු කරනවා. ඔයාලා මේ දේවල් සූදානම් කරගෙන ඉන්න. අපි මේ සබන් දියරය ලිපෙන් බාගත්ත ගමම තමයි මේකට එකතු කරන්නේ. නැත්තම් මේක ටිකක් හයි වෙන්න වගේ බලයි. දැන් අපි මේ සියලුම ද්‍රව්‍ය හොඳින් මිශ්‍ර කරගන්නවා. කැටගතියේ හිටින්න නැති වෙන්න හොඳින් මේක මේ විදිහට මිශ්‍ර කරගන්න. මිශ්‍ර කරගෙන ඉක්මනින්ම මේක ඔයා මොකක් හරි පිරිසිදු බෝතලයකට දාලා අසුරලා තියාගන්න. අපි මේක දැම්ම පාවිච්චි කරන්නේ පැයකට පස්සේ තමයි අපි මේක පාවිච්චියට අරගන්නේ. මේ වගේ පාටක් තමයි මේ ෆේස් වොෂ් එකට එන්නේ. මේ තියෙන පැයකට පස්සේ අපි හදාගත්ත ෆේස් වොෂ් එක. මේ වගේ ක්‍රීමි ගතියට තමයි එන්නේ. ඔයාට දියර ගතියෙන් ඕනි නම් මේකට තව ජලය ටිකක් එකතු කරගත්තා නම් හරි. දැන් ඔයාලා බලාගන්න ඇති මේ ෆේස් වොෂ් එක හදාගත්ත විදිහ. ඉතින් මේකේ තියෙන විශේෂත්වය තමයි ඔයාට මේක ඔයාගේ මුහුණ පිරිසිදු කරන ඕනෑම අවස්ථාවක පාවිච්චි කරන්න පුළුවන්. අතට බොහොම සුළු ප්‍රමාණයක් අරගෙන ඔයාට පුළුවන් ඔයාගේ මුහුණේ හොඳට මේක මුහුණ තෙත් කරලා මූණ පුරාම හොඳට මේක ආලේප කරලා හොඳට ඇඟිලි තුඩු වලින් මසාජ් කරන්න. ගෙල ප්‍රදේශයත් ඔයා පිරිසිදු කරගන්න. ඉතින් මේක ගොඩක් හොඳ ප්‍රතිඵල අරගන්න පුළුවන්. වෙළඳ පොලේ තියෙනවා ෆේස් වොෂ් වර්ග. මේක දවසට එක පාරක් පාවිච්චි කරාම ඇති, දෙපාරක් පාවිච්චි කරන්න, තුන් පාරක් පාවිච්චි කරන්න එහෙම කියලා තියෙනවා. ඉතින් මගේ මේ මම අද ඔයාලට කියලා දුන්න ෆේස් වොෂ් එකේ විශේෂත්වය තමයි ඕනෑම වාරයක් ඔයාට මේක පාවිච්චි කරන්න පුළුවන්. කිසිම දෙයක් ඔයාගේ මුහුණට මුකුත් වෙන්නේ නැහැ. ඒ නිසා මේක බය නැතුව පාවිච්චි කරන්න. ඔයාලා මේ ෆේස් වොෂ් එක හදලා පාවිච්චි කරලා මටත් ප්‍රතිඵල කියන්න. ඔයාට ගොඩක් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඔයා වෙළඳ පොලෙන් මිලදී ගන්න ෆේස් වොෂ් එකකට වඩා හොඳ ප්‍රතිඵල මේකෙන් ලබා ගන්න පුළුවන්. ඕනෑම සමක් තියෙන ඕනෑම වයසක ඉන්න කෙනෙක්ට මේක පාවිච්චි කරන්න පුළුවන්. ගැහැණු පිරිමි කිසිම ભેදයක් නැහැ. ඉතින් මේ වගේ තවත් වටිනා වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු. තාමත් ඔයාලා මගේ රුවට අරුතක් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට notification එකක් අරගන්න පුළුවන්.